Welcome to English with Lahiru YouTube channel. In this video, you are going to learn new words and phrases related to baby. Baby. Baby කියන වචනයට අදාළ කරන අලුත් වචන සහ අලුත් වාක්‍ය ඛණ්ඩ ටිකක් ඉගෙන ගන්න තමයි දැන් යන්නේ. ඉතින් අලුත් වචන ඉගෙන ගන්නවා කියන එක භාෂාව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඉතාමත්ම වැදගත්. ඉතින් ඒ නිසා අපි වැඩි කතා නැතුව කැලින්ම baby කියන වචනය හා සම්බන්ධ අලුත් වචන ටිකක් ඒ වගේම වාක්‍ය ඛණ්ඩ ටිකක් ඉගෙන ගමු. Baby කියලා කියන්නේ බබානේ. Deliver a baby. Deliver a baby. Deliver කියලා කියන්නේ ප්‍රසූත කරනවා. මෙතන deliver a baby කියලා කියන්නේ දරුවෙක්ව ප්‍රසූත කරනවා කියන අදහස. සමන්මලේ delivered a baby 2 weeks ago. සමන්මලේ සති දෙකකට කලින් දරුවෙක්ව ප්‍රසූත කරා. ඒ වගේම දරුවෙක් ප්‍රසූත කරනකොට අපිට කියන්න පුළුවන් තව phrase එකක් තමයි give birth to a baby. Give birth to a baby. She gave birth to a baby last week. She gave birth to a baby last week. ඇය ගිය සතියේ දරුවෙක්ව ප්‍රසූත කරා කියන අදහස තමයි මේකේ තියෙන්නේ. දුන්නා කියන අදහස ගන්න එපා. A newborn baby. A newborn baby. අලුත උපන් බබා. අලුත උපන් දරුවා කියන අදහස තමයි මේකේ තියෙන්නේ. A newborn baby. අලුත උපන් දරුවෙක් කානුවක දාලා ගිහිල්ලා. A newborn baby has been left in a gutter. A newborn baby has been left in a gutter. දරුවෙක් ලබනවා කියන අදහසට have a baby කියන phrase එක භාවිත කරන්නත් පුළුවන්. They had a baby last year. ඒගොල්ලන්ට දරුවෙක් ලැබුණා ගිය අවුරුද්දේ. They had a baby last year. Breastfeed a baby. Breastfeed a baby. Breastfeed a baby කියලා කියන්නේ දරුවෙකුට මව්කිරි ලබා දෙනවට කියන phrase එකක්. ඉතින් අපිට example එකකට යන්න පුළුවන්. Look at her. එයා දිහා බලන්න. She is breastfeeding her baby. එයාගේ දරුවට එයාගේ බබාට මව්කිරි ලබා දෙන ගමන් ඉන්නේ මේ මොහොතේ. She is breastfeeding her baby. Look after a baby. Look after a baby කියලා කියන්නේ දරුවෙක්ව බලා ගන්නවා කියන අදහස. Can you look after my baby till I collect him in the evening? මම එයාව හවස අරගන්නකම් ඔයාලට පුළුවන් ද මගේ දරුවව බලා ගන්න? Can you look after my baby? Look after a baby දරුවෙක්ව බබෙක්ව බලා ගන්නවා කියන අදහස මේකේ තියෙනවා. Baby carriage. Baby carriage කියන්නේ මොකක්ද? Baby carriage කියලා කියන්නේ බබාලා අරගෙන යන කරත්තයට. බබාලා අරගෙන යන කරත්තයට අපිට කියන්න පුළුවන් baby carriage කියලා. Baby carriage. Baby carriage. I bought a baby carriage last week. මම ගිය සතියේ බබාලා අරන් යන කරත්තයක් කියන්නේ කරත්තයක් කියන්නේ මේ හරක් අරන් යන කරත්තයක් නෙමෙයි. ඔයගොල්ලෝ දන්නවා බබාලා අරන් යන පොඩි ලස්සන කරත්ත තියෙන්නේ. ඉතින් ඒකට ගන්න පුළුවන් අපිට baby carriage කියලා. I bought a baby carriage last week. බබාලා අරගෙන යන පොඩි කරත්තයක් වගේ එකක් ගිය සතියේ මම මිලදී ගත්තා. Expect a baby. Expect කියන්නේ බලාපොරොත්තු වෙනවනේ. Expect a baby බබෙක්ව බලාපොරොත්තු වෙනවා. එතකොට my wife is expecting a baby. මගේ බිරිඳ බබෙක්ව බලාපොරොත්තුෙන් ඉන්නවා. ඒ කියන්නේ මේ මොහොතේ මේ කාලේ ගත වෙන්නේ එහෙමයි. My wife is expecting a baby. ඊට පස්සේ lull a baby. Lull a baby කියලා කියන්නේ බබෙක්ව නලවනවට. බබාව නලවනවට අපිට කියන්න පුළුවන් lull a baby. Lull a baby බබෙක්ව නලවනවා. She is lulling her baby. ඇය එයාගේ බබාව නලවනලව ඉන්නේ. She is lulling her baby. නූපන් දරුවට වාට කියන්න පුළුවන් unborn baby කියලා. Unborn baby. Don't make horoscopes for an unborn baby. Don't make horoscopes for an unborn baby. නූපන් දරුවට කේන්දර හදන්න එපා. An illegitimate baby. An illegitimate baby කියන්නේ මොකක්ද? Illegitimate baby කියලා කියන්නේ නීත්‍යානුකූල නොවන විදිහට ලැබෙන දරුවෙක්ට කියන්න පුළුවන් an illegitimate baby කියලා. අපි කියනවා අපේ ආහාරේ අවජාතක කියන වචනේ භාවිත කරනවා. Abandon a baby. Abandon a baby. Abandon කියන්නේ මොකක්ද? Abandon කියලා කියන්නේ අතහැර දානවා. Abandon a baby කියලා කියන්නේ බබෙක්ව අතහැර දානවා කියන අදහස. A helpless woman has abandoned a baby in an abandoned building. අසරණ කාන්තාවක් දරුවෙක්ව අතහැර දාලා ගිහිල්ලා අතහැර දැමු ගොඩනැගිල්ලක. මෙතනදී abandoned building කියලා කියන්නේ අතහැර දමන ලද කියන අදහස. Abandoned building. A babysitter. A babysitter. Babysitter කියලා කියන්නේ අර මුදල් වලට දරුවෝ බලා ගන්න ඉන්න කට්ටිය ඉන්නවනේ රැකියාවක් විදිහට. ඒ අයට කියන. එහෙම කෙනෙක්ට ඉංග්‍රීසි වලින් කියන නම තමයි a babysitter. She works as a babysitter. නැත්නම් she is a babysitter. ඒ රැකියාවක් විදිහට කරන්නේ බබෙක්ව බලා ගන්න එක. She works as a babysitter. ඊළඟට lose a baby. Lose a baby. Lose a baby කියන්නේ බබෙක්ව නැති කර ගන්න කියන අදහස.
ඒකෙදී අපිට කියන්න පුළුවන් මෙහෙම වාක්‍යයක්. She lost her baby untimely. ඇය ඇයගේ දරුවා අකාලේ නැති කරගත්තා. She lost lose කියන verb එකේ past verb එක තමයි lost. She lost her baby untimely. ඇය ඇයගේ දරුවා අකාලයේදී නැති කරගත්තා. එතන නැති කරගත්ත කියලා කියන්නේ අහිමි වුණා කියන අදහස. අහිමි වෙනවා කියන අදහස lose a baby කියන එක. එහෙම නැති කරගන්නවා අහිමි වෙනවා කියන අදහස තමයි lose a baby කියන එකේ තියෙන්නේ. ඇය අහිමි කරගත්ත එයාගේ දරුවව අකාලයේ. She lost her baby untimely. A baby is due. ඒ කියන්නේ දරුවෙක්ව ප්‍රසූත වෙන්න නියමිතයි කියන අදහස. A baby is due. Your baby is due during the next week. ඔයාගේ බබාව ලබන සතියේ හම්බ වෙන්න ප්‍රසූත වෙන්න නියමිතයි. Your baby is due during the next week. A baby is born prematurely. A baby is born prematurely. ඒ කියන්නේ දරුවෙක් අදාළ කාලය නිසි ලෙස සම්පූර්ණ කරන්නේ නැතුව බිහි වෙනවා. ඒ කියන්නේ අපි කියනවානේ නොමේරු දරුපතක් කියලා. Her baby was born 6 weeks prematurely. ඒ කියන්නේ සති 6කට කලින් නොමේරු දරුපතක් තමයි ඇයට ලැබුණේ. සති 6කට කලින් තමයි දරුවා ලැබුණේ. Her baby was born 6 weeks prematurely. ඇයගේ දරුවා ඉපදුනේ සති 6ක් මේරීමට තිබියදී. ඒ කියන්නේ සති 6කට කලින්. Babyhood. Babyhood කියලා කියන්නේ ළමා කාලය. ඒ කියන්නේ පොඩි බබෙක් වෙලා හිටපු කාලය. My babyhood is full of memories. මගේ ළමා කාලය පොඩි කාලය මතකයන්ගෙන් පිරුණු එකක්. My babyhood is full of memories. Babyish. Babyish කියලා කියන්නේ බබාට ආйти දෙයක් නෙමෙයි. නමුත් ඒ වචනෙන් ගත්තට පස්සේ babyish කියලා කියන්නේ බොළඳයි. එහෙම නැත්නම් ලාමකයි කියන අදහස. අපිට කියන්න පුළුවන් don't be babyish. Don't be babyish. ඒ කියන්නේ ලාමක වෙන්න එපා, බොළඳ වෙන්න එපා කියන අදහස. ඒ වගේම අපිට කියන්න පුළුවන් babyish lovers. Babyish lovers are always gullible. Babyish lovers are always gullible. ඒ කියන්නේ ලාමක නැත්නම් බොළඳ ආදරවන්තයෝ හැම වෙලේම රැවටෙන සුළුයි. Baby teeth එහෙම නැත්නම් milk teeth කියලා අපි කියනවා. Baby teeth කියලා කියන්නේ කිරිදත් වලට. කිරිදත් වලට අපි කියනවා baby teeth එහෙම නැත්නම් milk teeth කියලා කිරිදත් කියලා අපි කියන්නේ. එහෙම කියන්න පුළුවන්. දැන් අපිට වාක්‍යයක් කියන්න පුළුවන් my baby has got 3 baby teeth. මගේ දරුවට මගේ බබාට කිරිදත් 3ක් තියෙනවා. හොඳයි. අද ඔයාලා ඉගෙන ගත්තේ ඔයාලගේ vocabulary එක එහෙම නැත්නම් වචන මාලාව වර්ධනය කරන වීඩියෝ එකක්. ඉතින් baby කියන වචනයට related වෙච්ච baby කියන වචනයට අදාළ වන phrases ටිකක් ඒ වගේම වචන ටිකක් තමයි ඔයාලා ඉගෙන ගත්තේ. ඉතින් එහෙමනම් අපි අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. ඔයාලගේ වචන මාලාව වර්ධනය කරන්න පුළුවන් වචන සෙට් එකක් තියෙන මේ වගේ වීඩියෝ එකක් එක්ක. මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. like එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.